ඉතින් මාව වත්තම් කරගෙන ඉන්නේ. ඇල්බට් ගහන්න යන්න එපා මචං. ඇයි මං ලොක්කා මට ගැහුවේ? ලොක්කා එංගු ටික නිකන් නම්බුවක් කියලා දාගන්න. ලොක්කගේ ළඟ ඉන්න ගැම්ම තියෙනවනේ ගැම්ම තියෙනවනේ. ඔය වැඩි ලං වෙන්න බෑ ආයෙ ගහයි බං. අනේ විල්බර්ට් මුදලාලි මොකද මේ? ආ ශරි ශරි වැඩේ පත්තු වෙලා. අද ඇල්බර්ට් කනවා කෑමක්. මං දැන් මුන් බය වෙන්න වචනයක් දානවා. මේක වැඩි කරලා ගුණ කරලා කියලා බය කරන්න මට උත්සාහය තියෙනවා. හරිද? මොකද මුදලාලි? උඹලාට මතකද එක සැරයක් අපි එකෙක්ගේ අත් දෙකයි කකුල් දෙකයි කපලා දැම්මා. මට මතකයි මුදලාලි, ඒකලා අපි අත් දෙකයි කකුල් දෙකයි ලංකාවේ හතර කොනක වල දැම්මා. බොරුවක් කියනකොට ඒක අහුවෙන්නේ නැති වෙන්න කියපන්. දැන් මං ආයේ වචනක් දානවා. වැඩේ හාල් කරන්න නැතුව ගොඩ දාලා ටොපික දෙන්න හරි. මං දෙන්නම් නියමෙටම දෙන්නම් මුදලාලි දෙන්නකො ටෝක් එක. උඹලාට මතකද? මතකයි. එක සැරයක් එකෙක් කියන දේ අහන්න නැතුව අපි උගේ කන කැපුවා. මතකද? ඒ කන කපලා අපි ඒක බාබකිව් දාලා අපි කෑවා බෙදාගෙන. වැඩි කෑවා. බොරු පිස්තෝල දෙකක් ගෙනල්ලා අපි වෙඩි තියනවා වගේ රඟපානවා හරියද? උන් හොඳටම බය වෙන්න ඕනේ මේවා බොරු පිස්තෝල කියලා හොඳට මතක තියාගන්න. හරි හරි හරි. අඩෝ ඇල්බටා කොහෙ නම් මගේ මූණේ දැලි ගෑවා. අඩෝ අඩෝ උඹලා හිතේ මේවා සෙල්ලම් පිස්තෝල කියලාද? කියනවා තුන් දෙනාට කුඩු වෙලා යන්න. කුඩු වෙලා යන්න තියන්න කොහොම මේකේ කැප් රෝල් මේ අනේ මුදලාලි මේ කැප් රෝල් දෙකක් දෙන්න මේ මුන් තුන් දෙනාට කුඩු වෙලා යන්න තියලා දාන්න කැප් රෝල් දෙක. තමයි හොඳටම.